යමුද අපිත් එක්ක බජට් එකට යන්න පුළුවන් සුපිරිම ඩේ අවුට් එකකට. අද අපි ඔයාලව එක්කන් යන්නේ බියගම තියෙන වයිට් මූන් හොටෙල් එකට. මේ හොටෙල් එක වෙනස්ම විදිහේ ඉන්ටීරියර් ඩිසයින් එකක් තියෙන ලස්සන හොටෙල් එකක්. Welcome drink එක විදිහට අපිට පපායා ජූස් එකක් හම්බුණා. කපල් ඩේ අවුට් එක try කරන්න යන හැමෝටම මේ වගේ ක්ලීන් ස්පේසස් රූම් එකක් හම්බෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ලස්සනම ලස්සන වීව් එකකුත් එක්ක ඔයාලගේ දවස ස්පෙන්ඩ් කරන්නත් පුළුවන්. දැන් අපි යමු එයාලගේ Galaxy Outdoor Restaurant එක බලන්න. ඇල්ලේ තියෙන ගොඩක් ලස්සන හොටෙල්ස් වලට ආවේණික ආකිටෙක්චර් කොන්සෙප්ට් එකට තමයි මේ හොටෙල් එකේ රෙස්ටොරන්ට් එක ඩිසයින් කරලා තියෙන්නේ. කපල් ඩේ අවුට් පැකේජස් වලට විතරක් නෙමෙයි ඔයාලට ගෲප් ඩේ අවුට් පැකේජස් වලටත් එන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ගෲප් ඩේ අවුට් පැකේජ් එකට එනවා නම් welcome drink එකක්, ලන්ච් බුෆේ, පූල් ඇක්සස් උත් එක්ක ඊවිනිං ස්නැක් එකකුත් හම්බෙනවා. කපල් ඩේ අවුට් පැකේජ් එකකට එනවා නම් welcome drink, lunch buffet, pool access, evening snack එකකුත් එක්ක ඩබල් AC room එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් වැඩි විස්තර දැනගන්න ඔයාලට පුළුවන් මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. මේ වගේ තවත් බජට් ඩේ අවුට් පැකේජස් ගැන දැනගන්න My Diary අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න.